ඉතින් මේ තියෙන Poco X3 NFC කියන ෆෝන් එක. අපි බලමු මේකේ අන්බොක්සින් රිවිව් එක. ෆෝන් එකේ මුලින්ම හම්බ වෙන යූසර් මැනුවල් එකයි වොරන්ටි කාඩ් එකයි ඊට අමතරව TPU කේස් එකකුත් තියෙනවා ෆෝන් එක පැක් කරලා දාගන්න. ෆෝන් එකට ප්ලාස්ටික් බැක් එකක් එක්ක ඇලුමිනියම් ෆ්‍රේම් එකක් තියෙනවා. ඒ වගේම Gorilla Glass 5 තමයි තියෙන්නේ. ෆෝන් එකේ මේ වගේ බ්ලැක් කලර් එකකින් වගේම කොබල්ට් බ්ලූ නිල් පාටින් ගන්නත් පුළුවන්. ෆෝන් එකේ ස්පීකරේ හයිරස් ස්ටීරියෝ earpiece එකත් එක්ක මේන් මයික්‍රොෆෝන් එකත් එක්ක හෙඩ්ෆෝන් ජැක් එකක් තියෙනවා. USB type C පෝට් එකක් තියෙනවා. කැමරා ලේඅවුට් එක බලනවා. මේන් කැමරා මෙගාපික්සල් 64. ඒකට මෙගාපික්සල් 16න් තමයි ඩිෆෝල්ට් ෆොටෝ වදින්නේ. මෙගාපික්සල් 13 අල්ට්‍රා වයිඩ් කැමරාවක්. ඒ වගේම මෙගාපික්සල් 2 ඩෙප්ත් කැමරාවක්. මෙගාපික්සල් 2 මැක්‍රෝ කැමරාවකුත් තියෙනවා. ඒ දෙකෙන් ලොකු වැඩක් වෙන්නේ. කැමරා බම්ප් එක ටිකක් ලොකුයි. ඒ හින්දා කේස් එකක් දාන්නේ ගොඩක් හොඳයි. ඕනේ උඩ පැත්තෙන් IR බ්ලාස්ටර් එක වගේම මයික්‍රොෆෝන් එකක් තියෙනවා. ඒ වගේම earpiece එකත් එක්කම notification LED එකක් තියෙනවා. මෙගාපික්සල් 20 selfie කැමරා එකක් තියෙනවා. side fingerprint එක තියෙන්නේ power button එකෙන්. ඒ වගේම volume rocker එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ෆෝන් එකට හම්බ වෙනවා red fast charging cable එකක්. මේක type C. ඒ cable එකත් එක්ක ෆෝන් එකට හම්බ වෙනවා volt 33 fast charging adapter එකක්. මේක volt 11යි ampere 3යි. ඒ වගේම side fingerprint එක ගොඩක්ම fast, ගොඩක්ම accurate. ෆෝන් එක ගත්ත ගමන් එන්නේ Android 10 එක MIUI 12. default fast charging adapter එක ගුවන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වැටෙනවා MI turbo charging කියලා. මේක බලන්දි charge වෙනවා. මේක 450 nights වලට බැටරි සැලි කරන්න පුළුවන්. මේන් ස්පීකරේ සෑහෙන ලවුඩ් එකක් තියෙනවා. quality එක ගොඩක් හොඳයි කියලා කියන්න පුළුවන්. price point එකත් එක්ක 1080p resolution එකත් එක්ක 395 ppi එකක් තියෙනවා. පරණ Poco F1 එකත් එක්ක බලද්දි සෑහෙන වෙනසක් වෙලා තියෙනවා. උඩ තියෙන IR blast එකත් එක්ක ඕනම දෙයක් control කරන්න පුළුවන්, remote control කරන්න පුළුවන්. 120Hz display එක on කරාට පස්සේ ඒක automatic scale වෙනවා P බලන content එක අනුව. ෆෝන් එකේ බැටරි එක ගොඩක්ම ප්‍රමාණවත්. ෆෝන් එකේ power save mode එකක් නම් ගොඩක්ම performance අඩු වෙනවා හැබැයි. අපි බලමු කැමරාව ගැන.
පවර් සේවින් මෝඩ් එක ගන්නට පස්සේ පෝර්ට්‍රේට් මෝඩ් එක වගේම normal කැමරා මෝඩ් වල පොඩි අවුල් එන්න පුළුවන්. ෆෝන් එකට හරියට ඊකම් එකක් දාගත්තා නම් ගොඩක්ම සුසුයි. Google කැමරාව ගොඩක් හොඳයි ෆෝන් එකට. ස්ටොක් කැමරාවේ අලුත් ෆොටෝ මෝඩ් එකක් ඒ වගේම වීඩියෝ මෝඩ් එකක් ඇවිල්ලා තිනවා. ඒරින ගොඩක් හොඳයි. ගොඩක් වෙන කැමරා මෝඩ් ගොඩක් තියෙනවා. පාවිච්චි කරලා බලන්න පුළුවන්. Pro photo mode එක, ඒ වගේම Pro video mode එකත් මේකේ තියෙනවා. Pro video mode එකේ වෙනම resolution change කරන්න පුළුවන්. ඒ වගේම log mode එකක්, තව movie frame එක, guidelines, ඒ වගේම histogram, focus peaking, තව exposure lock කරන එක සෙරම දීලා තියෙනවා. ෆෝන් එක ගොඩක් හොඳයි කියන්න පුළුවන් වීඩියෝ කරන කට්ටියට. ගොඩක් වීඩියෝ වල ෆන්ක්ෂන්ස් තියෙනවා මේකේ. වීඩියෝ කරද්දී wide angle normal lens මාරු වෙන්න බෑ. ඒ මාරු වෙන්නේ digital. Poco F1 එක ස්ටේබල් ඔන් කරලා නැහැ. X3 එක නම් ස්ටේබල් ඔන් කරලා තියෙනවා. ෆෝන් එකේ පොඩි ෆෝකස් අවුලක් තියෙනවා. හරියට ෆෝකස් වෙන්නේ නැති පොඩි ගැටලුවක් තියෙනවා. මේක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙයි. ස්ටොක් කැමරා වල Poco F1 එකට හොඳයි. G cam එක ගොඩක්ම මේකටත් ඒ වගේ වෙන්න පුළුවන්. මේ තියෙන්නේ ස්ටඩි වීඩියෝ මෝඩ් එක. මේකෙදි පාවිච්චි වෙන්නේ wide angle lens එක තමයි. selfie camera එක බලන්න. දැන්ට නම් පේන අවුලක් නැහැ. ඉතින් මේ තමයි selfie camera sample එක. මම මේකේ mic එකෙන් කියනවා දානවා. මේකේ mic එක වැහිලාද දන්නේ නැති. ඔව් වැහිලා නැහැ. අපි බලමු. ඔව්
මේ ඇහෙන්නේ වොයිස් එක ෆෝන් එකේ මයික් එකකින් ටෙස්ටිං 1 2 3 4 5 6 7 8 9 10 අපි බලමු ඔඩියෝ කොහොමද කියලා අපි බලමු කොහොමද මයික් එක කියලා මයික් එක සෙල්ෆි වීඩියෝ ටෙස්ට් එක බලමු දෙකකින් කොහොමද කියලා F1 එකත් එක බලද්දී Poco X3 එකේ මයික් එක ගොඩක්ම ඉම්ප්‍රූව් වෙලා තියෙනවා කියන්න පුළුවන්. මෙතන ඩුවල් වීඩියෝ මෝඩ් එක ලික්විඩ් කූලින් තියෙනවා මෙතන ගේම්ස් ප්ලේ කරනකොට හොඳ ටච් සෑම්පලින් රේට් එකක් තියෙනවා කියන්න පුළුවන් අතන මේ තියෙන්නේ ස්ක්‍රීන් එක රිෆ්‍රෙෂ් රේට් එක ස්කේල් වෙන විදිය එක එක කන්ටෙන්ට් එක අනුව ඩිස්ප්ලේ එක ලෝ බ්ලූ ලයිට් සර්ටිෆිකේට් එකක් තියෙනවා ඒ වගේම තව ගේම් ගහද්දී අපිට කන්ට්‍රෝලර් එක තියෙනවා වගේ වයිබ්‍රේෂන් බලා ගන්න පුළුවන් මේකේ වීඩියෝ දුනහම ඒ වගේම චැප් වුනහම ගේම් ප්ලේ කරද්දී ඒ වගේම AI ෆීචර්ස් ගොඩක් තියෙනවා ඒව නම් වැඩි පාවිච්චි කරගන්න මගේ අනිත් වීඩියෝ බලන්න මම සබ්ස්ක්‍රයිබ් කරන්න එහෙනම් අපි ඊළඟ වීඩියෝ හම්බෙමු